හරි ළමයි ආයිබෝවන් අපි පටන් ගමු එහෙනම් දැන් ගිය සතිය අපි පාඩම පොඩ්ඩයි කතා කරේ අපිට මේ පොඩි කාලගුණයෙන් බාධාවක් ඇති වුණා ඒක නිසා මම චුට්ටක් ඒ ටිකත් එක්කම කතා කරන්නම් සමහරුන්ට ඇහුන්නේ නැහැ ඒ වාගේ ප්‍රශ්න තිබ්බා ළමයි අනිත් එක තව පොඩි කාරණයක් තියෙනවා මේ අපේ ලෝලුවකට පන්ති ආයත මේ දැන් වෙනද ගණිතයේ පන්තියේ තිබ්බේ 4 6 දැන් ගිය සතියේ පන්තියේ තිබ්බද? ඔව් අහන්නකෝ ගිය සතියේ මේ වෙනදා පන්ති තිබ්බේ ගණිතයේ 4 6 කියන වෙලාව එතකොට අද මේ සතියේ ඉඳන් අපි ඉරිදට තමයි ගණන් පන්තියේ තියෙන්නේ ඉරිදට ගණන් පන්තියේ තියෙනවා මොකද මේ පන්ති දෙකම එක වෙලාවට එක දිගට කරද්දී ඕගොල්ලන්ට අපහසු නිසයි එහෙම කඩලා දාගත්තේ පන්ති දෙක මේ එතකොට අනිත් අයටත් කියන්න ආපු නැති අය එහෙම ඉන්නවා නම් සම්බන්ධ වෙච්ච නැති අය ගණන් පන්ති ඉරිදට තියෙන්නේ කියලා ඒකට පන්ති පටන් ගත්තට පස්සේ අපි සාමාන්‍ය සෙන්සුරාදා කාලසටහන යන්නේ මේ ඔන්ලයින් ක්ලාස් ඉතින් එක දිගට ෆෝන් එක දිහා පැය 4ක් බලන් ඉන්න අමාරු නිසා එහෙම දැම්මේ. හරි පන්ති පටන් ගත්තාම ගැටලුවක් නැහැ සෙන්සුරාදා අර පරණ විදියටම 4 6 ගණිතයේ 6 ඉඳන් 8 වෙනකන් 6මාර 8මාර විද්‍යාව. එහෙමයි යන්නේ. හරි. එහෙනම් හැමෝම ඉන්නවා වගේ අපි පටන් ගමු. මට කියන්න මේ අපි ගිය සතියේ කොහෙද නැවැත්තුවේ නෙත්සර? ශාක කෙඳි ආශ්‍රිත නිෂ්පාදන. ශාක කෙඳි ආශ්‍රිත නිෂ්පාදන කියන තැන තමයි අපි නැවැත්තුවේ. එතකොට මේ අපි පොඩි වීඩියෝ එකක් බලන්න පටන් ගමු මේ ශාක කෙඳි ආශ්‍රිත නිෂ්පාදන මේ පොල් කෙඳි හදන හැටි ලංකාවේ කොහු කර්මාන්තේ සමහරට ඕගොල්ලෝ දැකලා ඇති දැන් ගොඩක් වෙලාවට මේක නම් මං හිතන්නේ ඕගොල්ලෝ දැකලා නැහැ. මේ අපි පොඩි කාලේ තිබ්බ කොහු මෝල් මේ විදිහේ ඒවා දැන් මන් දන්න තැනක කිට්ටුව මේ කොහු කර්මාන්තය කරන තැනක් නැහැ ළමයි. එතකොට මේ තියෙන්නේ ලංකාවේ කොහු කර්මාන්තය කරන හැටි. මේ තියෙන්නේ මේ එන්ජින් එකකින් මෝටර එකකින් කරකවනවා ලොකු ඇන ගහපු රෝදයක්. ඒ රෝදෙට මේ පොල් එල්ල අල්ලනවා. අල්ලපුවාම අර පනාවකින් පීරලා වාගේ කොහුබත් ටික ගැලවිලා ගිහින් කොහු ටික ඉතුරු වෙනවා බලන්න කරන හැටි. ඊට පස්සේ මේ දැන් මේ තියෙන්නේ ළමයි අර දැන් මේ පොල් එල්ල ඒ ඇන රෝදෙට අල්ලලා ඊට පස්සේ වෙන් වෙන කොහු මේ වාගේ ලොකු මේ දැල් ගාලා මේකත් කැරකෙවෙනවා. මේ කැරකෙවෙන උපකරණ ඇතුළට දානවා. එතකොට මේ කෙඳි අතර තියෙන කොහුබත් ටික තවත් අයින් වෙනවා. අයින් වෙලා කොහු ටික මේකෙන් අයින් වෙනවා. අර කොහුබත් ටික තමයි මේ ගොඩ ගාලා තියෙන්නේ වෙනම කොහුබත්. නේ දැන් අද කාලේ මේ කොහුබත් මේ ඔයගොල්ලෝ දන්නවා වේලලා පිටරට යවනවා විකුණනවා. නේද ඉස්සර නම් මේවා නිකම්ම ඔය පොල් වතු වලට වායේ ගෙනල්ලා බානවා ළමයි. දැන් මේ තියෙන්නේ මේකට කියන්නේ මට්ටවල කියලා. මට්ටවල කියන්නේ දැන් මේකේ තමයි පොල් එලි පල් කරන්නේ. මෙන්න මෙතන තමයි ශුද්‍රජීවී ක්‍රියාකාරීත්වය වෙන තැන. පොල් එලි ටික දවසක් මේ වතුරට දාලා වතුරේ පල් කරනවා. ඒතර මෙහෙම වතුරේ පල් කරද්දි ළමයි මේ ජලයේ ඉන්න බැක්ටීරියා වලින්
අර පොල් කෙඳි එකිනෙක බැඳිලා තියෙන පෙක්ටේට් කියන සංයෝගය වියෝජනය කරනවා. පොල් කෙඳි එකට බැඳිලා තියෙන්නේ පෙක්ටේට් වලින්. ඒ පෙක්ටේට් කියන සංයෝගය වියෝජනය කරලා පොල් කෙඳි වෙන් කරගන්න පහසු කරනවා. ඒතර ශුද්‍ර ජීවීන් උදව් වෙන්නේ මෙන්න මෙතෙන්දී. ජලයේ වාසය කරන ශුද්‍ර ජීවීන් තමයි මේ කාර්ය කරන්නේ. treatment. So this Fermentation. yes, there's a bacteria come and remove the inside the thickness and the concentration. So then after the your fiber come very easily out. හරි. ඒතර එහෙමයි වැඩේ වෙන්නේ. right. එහෙමනම් ශාක කෙඳි ආශ්‍රිත නිෂ්පාදන ගැන අපි ලිව්වේ නෑ නේද? ලිව්වා. ලියලා තියෙන්නේ. right. එහෙනම් ඊට පස්සේ අපි බලමු පරිසර සංරක්ෂණ කටයුතු සඳහා ශුද්‍ර ජීවීන් යොදා ගැනීම කියන මාතෘකාව. හරි. right. දැන් අපි දන්නවා ළමයි අපේ ලෝකෙට මේ වෙද්දි තියෙන බරපතල ගැටලුවක් තමයි පරිසර දූෂණය. පස්සේ ජලය වාතය මේ කියන පරිසර අංග වේගයෙන් මිනිසාගේ විවිධ ක්‍රියාකාරකම් නිසා විනාශ වෙමින් පවතිනවා. ඒක තමයි පරිසර දූෂණය කියලා කියන්නේ. ඒතර අපි පරිසර දූෂණය වළක්ව ගන්න විවිධ උපක්‍රම යොදනවා. වර්තමානයේදී මේ ශුද්‍ර ජීවී තාක්ෂණයත් පරිසර දූෂණය වළක්ව ගන්න ළමයි පාවිච්චි කරනවා. එතකොට මේ පරිසර දූෂණය වළක්ව ගන්න ශුද්‍ර ජීවීන් භාවිතා කරන එකට අපි කියනවා ජෛව ප්‍රතිකර්මණය කියලා. හරි. right බලන්නකෝ මේමයි. දැන් උදාහරණයක් විදියට මට මෙහෙම කියන්න පුළුවන් මෙතෙන්දි මේ ඕගොල්ලෝ දන්නවා වර්තමානයේදී මේ විවිධ දැන් මතකද ඕගොල්ලන්ට මේ පහුගිය දවස්වල අපේ ලංකාව කිට්ටුව ඉන්දියාවට ගියපු තෙල් නැවක්. ලංකාවට අපි ගන්න නෙවෙයි ඒක ඉන්දියාවට ගියපු නැවක්. ඉන්දියාවට ගියපු තෙල් නැවක් අනතුරකට ලක් වුණා අපේ මුහුදු ප්‍රදේශයේ. ඊට පස්සේ ලංකාවේ නාවික හමුදාවෙන් ගිහින් ඒකේ මේ ගින්න නිව්වා. ඊට පස්සේ ගින්න නිවලා මේ ලොකු කතන්දරයක් තිබ්බ නේද? ඊට පස්සේ ගින්න නිවන්න මේ වැය වෙච්ච මුදල් ඒ නැවෙන් අය කරගන්නවා එහෙම කියලා. හැබැයි මං හිතන්නේ එහෙම අය කරගන්නත් කලින් හොරෙන් මේ නැව පැනලා ගියා. ඉන්දියාවට ගියපු තෙල් නැවක්. ඒකට මොනවද උනේ කියලා දන්නේ නැහැ. මොකද අපි මේ නිවුස් ආපහු ගියේ නැහැ මොකොත් ඒවා. මේ එතකොට දැන් ලෝකේ ලොකු ගැටලුවක් තියෙනවා මේ ඔය සාගර වලින් තමයි ඔය තෙල් වාගේ දේවල් ප්‍රවාහණය කරන්නේ. එතකොට එහෙම ප්‍රවාහණය කරද්දී තෙල් කාන්දු වෙලා ඒ සාගර දූෂණය වෙනවා. සාගර ජලය දූෂණයට ලක් වෙනවා. එතකොට ඒ සාගරයේ වාසය කරන මාළු පක්ෂීන් ඒගොල්ලෝ ලොකු අනතුරකට වැටෙනවා ළමයි. එතකොට මෙන්න මේ සාගර ජලය තෙල් වලින් දූෂිත වුණාම ඒ ජලය පිරිසිදු කරන්න බැක්ටීරියා යොදා ගන්න. හරි එතෙන්දි වෙන්නේ මෙහෙමයි. ඒ බැක්ටීරියා ඒ තෙල් තියෙන ප්‍රදේශයට ළමයි මුදා හැරපුවාම දැන් අපි දන්නවා මේ කණිජ තෙල් කියන ඒවා ජලයේ දිය වෙන්නේ නැහැනේ. ඒවා ජලයේ දිය වෙන්නේ නැහැ. ඒතර මේ බැක්ටීරියා මගින් කරන්නේ කණිජ තෙල් වියෝජනය කරලා ඒවා ජලයේ දිය වෙන ද්‍රව්‍ය තත්වයට පත් කරනවා. ඒකෙන් ජලයෙන් ඒවා අයින් කරන්න පුළුවන්. ඒකයි කරන්නේ. ඒ වගේම තව එකක් තියෙනවා මෙහෙම දැන් ලංකාවෙත් තියෙනවා මේක ළමයි මේ ජලය පිරිසිදු කිරීමේදී ජලය පිරිසිදු කරද්දී බැක්ටීරියා යොදා ගන්නවා ජලයේ දිය වෙලා තියෙන දූෂක අයින් කරන්න. ඔයගොල්ලෝ දැකලා තියෙනවද දන්නේ මේ ජලය පිරිසිදු කරන තැන්වල තියෙනවා ළමයි මේ වතුර මල් දාලා මේ මම ඇදලා පෙන්නන්නම්කෝ ඒක බෝඩ් එකේ දැන් එක පිරිසිදු කිරීමේ ක්‍රමයකදී මෙන්න මේ විදියට ළමයි
තටාකවල මේ පඩි පෙල් වාගේ හදනවා. පඩි පෙල් වාගේ හදලා මේකෙන් ජලය වැටෙන්න සලස්වනවා. මේම ජලය මේම කඩා වැටෙන්න සලස්වනවා. තව ජල පිහිපහදු කරන දැන් තියෙනවා. ඒව මේමයි කරන්නේ. ඒව මෙහෙම වතුර ටැංකිය තියෙනවා නම් වතුර මලක් දාලා මේ ජලය උඩට විදිනවා. ඒ කියන්නේ වතුර මල් වාගේ හදලා තියෙනවා ඒවෙන් වතුර උඩට විදිනවා. එතකොට මේ ක්‍රම දෙකෙන්ම කරන්නේ මේ ජලයේ ඔක්සිජන් හොඳින් දිය කරන එක. මේකෙන් කරන්නේ ජලයේ ඔක්සිජන් හොඳට කලවම් කරන එක. එතකොට ජලයේ ඉන්නවා ඔක්සිජන් අවශ්‍ය කරන බැක්ටීරියා. අන්නේ බැක්ටීරියාව මොකද කරන්නේ? මේ ඔක්සිජන් අරගෙන ඒගොල්ලෝ ක්‍රියාත්මක වෙලා ජලයේ දිය වෙලා තියෙන කාබනික දූෂක ඉවත් කරනවා. ඒවා වියෝජනය කරලා ඉවත් කරනවා. ඉතින් මෙන්න මේ වාගේ ජලය පිරිසිදු කරන්න, සාගර ජලයේ විසිරිච්ච තෙල් අයින් කරන්න බැක්ටීරියා වර්ග යොදා ගන්නවා. එතකොට අපි මේකට කියනවා ජෛව ප්‍රතිකර්මණය කියලා. ක්ෂුද්‍ර ජීවීන් පරිසර දූෂණය වළක්වන්න යොදා ගන්න තැන. හරි. මේකට අපිට ඉරක් ගහගමුකෝ, හයිලයිට් කරගමුකෝ ළමයි. පරිසර දූෂක ඉවත් කිරීම සඳහා ක්ෂුද්‍ර ජීවීන් යොදා ගන්නා තාක්ෂණය ජෛව ප්‍රතිකර්මණය ලෙස හැඳින්වේ කියන එක හයිලයිට් කරගන්න. डेटा तो मान देगा पेन බලත් දින විශේෂ රස ගන්න තිබ්බ හරි නේද? රයිට්. මේම ලියන්න. ජෛව ප්‍රතිකර්මණය යොදා ගන්න අවස්ථා කිහිපයක් ජෛව ප්‍රතිකර්මණය යොදා ගන්න අවස්ථා කිහිපයක් පහත දැක්වේ. ජෛව ප්‍රතිකර්මණය යොදා ගන්න අවස්ථා කිහිපයක් පහත දැක්වේ. එකයට එක ලියන්න ළමයි තරු දාලා පළවෙනි එක සාගර ජලයේ විසිරී යන සාගර ජලයේ විසිරී යන खनिज तेल වියෝජනය කිරීමට බැක්ටීරියා යොදා ගනු ලැබේ.
බැක්ටීරියා වර්ග යොදා ගනු ලැබේ. මෙතෙන්දි සූඩෝමෝනාස් කියලා බැක්ටීරියාවක් යොදාගන්නේ බැක්ටීරියාවක්. ඕලන්ට එයාගේ නම ඕනේ නැහැ. සූඩෝමෝනාස් කියලා අපි යාට කියන්නේ. ඊළඟ තරුව දූෂිත ජලයේ ඇති කාබනික අපද්‍රව්‍ය ඉවත් කිරීමට බැක්ටීරියා යොදා ගනු ලැබේ. හරි ළමයි. ඊට පස්සේ ඊළඟ එක ළමයි මේ අහන්නකො මං කතා කරපු නැති කාරණයක් තව එකක් තියෙනවා කියන්නේ මේ ඔයගොල්ලෝ දන්නවද සමහර කර්මාන්තවලදී මේ විෂ ලෝහ වර්ග ජලයට එකතු වෙනවා. උදාහරණයක් විදිහට ක්‍රෝමියම් කියන ලෝහය. ක්‍රෝමියම් කියන ලෝහය එකතු වෙනවා තීන්ත වලින්. හරි තැඹිලි පාට, රතු පාට ඒ වාගේ තීන්ත හදන්න පාවිච්චි කරනවා ක්‍රෝමියම් කියන ලෝහය. ඒතර ඒක එකතු වෙනවා ඔය හිතන්නකො මේ දැන් වාහන තීන්ත වාහන පේන්ට් කරන තැන් වල වාහන පේන්ට් කරන තැන් වල අලුතින් තීන්ත ගන්නකොට පරණ තීන්ත සූරනවනේ. එතකොට ඒ පරණ තීන්ත ඒවා ජලයට එකතු වෙනවා. ඒවා තියෙන ක්‍රෝමියම්. ආයි ඊයම් කියන ඒවා. ඊයම් ජලයට එකතු වෙනවා ළමයි පෙට්‍රල් වලින්. වාහන වල තෙල් දහනය වෙද්දී ඒවැ ඊයම් තියෙනවා. ඒ ඊයම් එකතු වෙනවා ජලයට. ඉතින් මේ වාගේ විවිධ විෂ ලෝහ තියෙනවා. ක්‍රෝමියම් ඊයම් කියන්නේ අපේ ශරීරයට ගොඩක් විෂ ලෝහ. මේවා එකතු වෙලා දූෂණය වෙච්ච ජලය ඒවා පිරිසිදු කරන්න
ශුද්‍ර ජීවීන් ඉන්න කුළුණු වලින් මේ ජලය යවනවලු. ඒ කියන්නේ ලොකු බටවලට ශුද්‍ර ජීවීන් ඒවැ දැන් මේ විෂලෝහ ඉවත් කරන්න පුළුවන් ශුද්‍ර ජීවීන් මේ විදියට හරි මෙන්න ක්‍රියාවලිය. දැන් මේකෙදි කරන්නේ මේමයි මේ දූෂිත මේ ලෝහ විෂ ලෝහ ඉවත් කරන්න පුළුවන් ශුද්‍ර ජීවීන් ඉන්නවා. එතකොට මේ විෂ ලෝහ ඉවත් කරන්න පුළුවන් ශුද්‍ර ජීවීන් අඩංගු මේ වාගේ ලොකු කුළුණු හදනවා. මේව ඇතුලේ හිතන්නකො මොනවා හරි ළමයි කොහුබත් ඒ වාගේ දවුගක් දානවා. කොහුබත්ම නෙවෙයි මොනවා හරි ඒ වාගේ නිපදපු දේවල් තියෙනවා. එතකොට ඒව දාලා ඒවැ ශුද්‍ර ජීවීන් ඉන්නවා දැන්. දැන් ඊට පස්සේ මොකද කරන්නේ? දූෂිත ජලය මේ කුළුණේ උඩින් එවනවා. එතකොට මේ ජලය මේ කුළුණ දිගේ යනකොට මොකද වෙන්නේ? මේකේ ඉන්න ශුද්‍ර ජීවීන් මගින් අර විෂ ලෝහ ඉවත් කරනවා. ඉවත් කරලා එතකොට අනිත් පැත්තෙන් එන්නේ එළියට පිරිසිදු ජලය. පිරිසිදු ජලය එළියට එනවා. එතකොට මෙන්න මේ විදියට දූෂිත ජලයේ තියෙන විෂ ලෝහ ඉවත් කරන්නත් ශුද්‍ර ජීවීන් යොදා ගන්නවා මේ තාක්ෂණයේ. අපි ඒකත් ලියාගමු ඊළඟට තරුවක් දාලා ඊළඟ තරුව ලියන්න විවිධ කර්මාන්තවලදී මොකද්ද සර්? විවිධ කර්මාන්තවලදී සර් සර් ඔව් කියන්න. සර් ඉස්සල්ලා කරමද? ඔව් විවිධ ඊළ අලුත් තරුවක් දාලා ඒක ලිව්වේ විවිධ කර්මාන්තවලදී ක්‍රෝමියම් කමාදාල කියන්නේ මේවා ඊයම් රසදිය ක්‍රෝමියම් ඊයම් රසදිය කමාදාලයන් වැනි බැර ලෝහ වැනි බැර ලෝහ ජලයට එකතු වේ. වැනි බැර ලෝහ ජලයට එකතු වේ. ඒවා ඉවත් කිරීමට බැක්ටීරියා අඩංගු කුළුණු තුලින් ඒවා ඉවත් කිරීමට බැක්ටීරියා අඩංගු කුළුණු තුලින්
දූෂිත ජලය යවනු ලැබේ. කුළුණු වලින් දූෂිත ජලය යවනු ලැබේ. ඊළඟ අවසාන කාරණේ තව එක කරුණක් තියෙනවා පරිසර දූෂණය වළක්වන්න ශුද්‍ර ජීවීන් යොදා ගන්න එකට බැක්ටීරියා මගින් දි รา පත්වන ප්ලාස්ටික් සහ පොලිතීන් නිපදවීම බැක්ටීරියා මගින් දි รา පත්වන ප්ලාස්ටික් සහ පොලිතීන් නිපදවීම හරි පුතේ එතකොට ඔන්න ඔය කියන විදිහට පරිසර දූෂණය වළක්වන්න ශුද්‍ර ජීවීන් යොදා ගන්න තාක්ෂණයට අපි කියන්නේ ජෛව ප්‍රතිකර්මණය කියලා. රයිට්. දැන් එතකොට අපි මේ පාඩමේ ගිය සතියේ ඊට කලින් සතියේ කතා කරා අදත් එක්ක වර්තමානයේදී අපි මේ විවිධ ශාස්ත්‍රවල ශුද්‍ර ජීවීන් බහුලව යොදා ගන්නවා. වෛද්‍ය විද්‍යාවේදී කුෂිකර්මාන්තයේදී කර්මාන්තවලදී දැන් මේ විදිහට ශුද්‍ර ජීවීන් විවිධ ශාස්ත්‍රවල මේ එකම කට්ටිය හැම ශාස්ත්‍රයකම යොදා ගන්නවා කුෂිකර්මාන්තයේදී යොදා ගන්නවා වෛද්‍ය විද්‍යාවටත් යොදා ගන්නවා මේ විදිහට ශුද්‍ර ජීවීන් හැම ශාස්ත්‍රයකම යොදා ගන්න ඒගොල්ලෝ සතු ගුණාංග මොනවද ඇයි එහෙම යොදා ගන්නේ ශුද්‍ර ජීවීන්ගෙන් පොහොර හදන්නත් පුළුවන් බෙහෙත් හදන්නත් පුළුවන් එතකොට මේ විදිහට ශුද්‍ර ජීවීන් යොදාගෙන මේ හැම ශාස්ත්‍රයකම දේවල් කරන්න පුළුවන් වෙන්න හේතු කීපයක් තියෙනවා ළමයි හරි මේ අහන්නකෝ එකක් තමයි ළමයි ශුද්‍ර ජීවීන් අපිට නොමිලෙම ලබා ගන්න පුළුවන් ඒ කියන්නේ ඒගොල්ලන්ට මුදලක් වැය වෙන්නේ නැහැ. ඒ පළවෙනි කාරණේ. දැන් අපි දන්නවා හිතන්නකෝ මෙහෙම. අපි කතා කරා ඕගොල්ලන්ට මතක ඇති 8 පන්තියේදී මේ යීස්ට් කියලා දිලීරයක් ගැන. යීස්ට් දිලීරයෙන් අර පිටි පිපෙන එකට නැත්තම් මධ්‍යසාර පැසීම ඒ වාගේ කාර්යයන් කරන්න පාවිච්චි කරන යීස්ට් කියලා දිලීරයක් ඉන්නවා. ඒතර ගොඩක් වෙලාවට අපි ওই බේකරි කර්මාන්තයේදී පාන් බනිස් හදද්දි කඩෙන් ගේනවා යීස්ට්. හැබැයි එහෙම කඩෙන් යීස්ට් ගන්න අවශ්‍ය නැහැ. ඒගොල්ලෝ වායුගෝලයේ නිදහසේ ඉන්න අය. එතකොට ශුද්‍ර ජීවීන් මේ විවිධ ශාස්ත්‍රවල භාවිතා කරන්න එක හේතුවක් තමයි ශුද්‍ර ජීවීන් ළමයි අපිට නොමිලෙම ලබා ගන්න පුළුවන්. ඒක එක හේතුවක්. තව කරුණු ගණනාවක් තියෙනවා. හරි. අපි එකින් එක ලියමු. පළවෙනි එක ලියන්නකො. කතා කරනවා අපි ලියමු. පළවෙනි එක ශුද්‍ර ජීවීන් බොහොමයක් ඉතා අඩු මුදලකට හෝ නොමිලේම ලබාගත හැකිවීම
හරි. ඊළඟ එක. right. ඒක අහන්නකෝ මෙහෙම. ළමයි මේ දැන් මේ විවිධ කර්මාන්තවලදී ඔව් කියන්නේ සයිතා ඊතා අඩු මුදලකට හෝ නොමිලේම ලබාගත හැකිවීම. ශුද්‍රජීවීන් අවසන් නොවීම මොකද කිව්වේ? ශුද්‍රජීවීන් අවසන් නොවීම ඔව්. ඒක තමයි. ඒ කියන්නේ මේ ශුද්‍ර ජීවීන් ළමයි මෙහෙම හිතන්නකෝ තව එකක් ඈ. හරි. right මෙහෙම එකක් දැන් ඔයා කියනවා වාගේ netසර කිව්වා වාගේ දැන් අපි හිතමුකෝ මේ ළමයි අර දැන් අපි දන්නවා පස්සසරු කරන්නේ කවුද? රනිල කුලේ කට්ටිය රනිල කුලේ ශාකවල පස්සසරු කරන්නේ රයිසෝබියම් කියලා බැක්ටීරියාව. අපි කතා කරා නේද ඒක? අර මූල ගැටිති සහිත ශාකවල තියෙනවා රයිසෝබියම් කියලා බැක්ටීරියාවක්. 8 පන්තියේදීත් තිබ්බා මේක. මේ බැක්ටීරියාව මොකද කරන්නේ? වායුගෝලයෙන් නයිට්‍රජන් පසට දෙනවා. පසට දෙනවා. ඔයගොල්ලෝ හිතන්නකෝ රයිසෝබියම් නැතුව ගියා කියලා. හැබැයි මේ රයිසෝබියම් කරන කාර්ය කරන්න තව ඕන තරම් ශුද්‍ර ජීවීන් ඉන්නවා. ඇසිඩෝබැක්ටර් කියන එක්කෙනත් ඒ කාර්යම කරනවා. නේද? එතකොට අපේ පරිසරයෙන් මේ එකම කාර්ය කරන ශුද්‍ර ජීවීන් විවිධ මාදිලි ඉන්නවා. එක එක වැඩේට ඕනම දෙයක් කරගන්න ශුද්‍ර ජීවීන් ඉන්නවා. නේද? එතකොට ඒක නිසාත් ළමයි මේ ශුද්‍ර ජීවීන් මගින් කරන කර්මාන්ත බහුල වෙලා තියෙනවා. දෙවෙනි කාරණේ ලියා ගන්න එහෙමනම් ඒක. මේව ලියමු අපි. විවිධ කාර්යයන් සිදු කරනු ලබන විවිධ කාර්යයන් සිදු කරනු ලබන විවිධ මාදිලියේ ශුද්‍ර ජීවීන් විවිධ මාදිලියේ ශුද්‍ර ජීවීන් විශාල වර්ග ගණනාවක් පැවතීම right ඊළඟ කාරණේ දැන් ඔයගොල්ලන්ට මම කතා කරන්නේ රන්සාල් නිපදවීම ගැන. අපි එදා ඒ සතිය අපි වීඩියෝ එකකුත් බැලුවා රන්සාල් නිපදවීම ගැන. ළමයි එතකොට මේ රන්සාල් නිපදවන්නේ බැක්ටීරියාවකක විටමින් A නිපදවන්න අදාළ ජානය සහල් වලට බද්ධ කරනවා. එමයි බැක්ටීරියා නිපදවන්නේ. මේ sorry මොනවද රන්සහල් නිපදවන්නේ. විටමින් A නිපදවන්න හේතු වන ජානය බද්ධ කරනවා හාල් වලට, ගොයන් ගහට. දැන් ওই විටමින් A නිපදවන ජාන ළමයි ශාකවලක් තියෙනවා. උදාහරණයක් විදිහට බුලත් වල තියෙනවා, වට්ටක්කවල තියෙනවා. එතකොට බුලත් වලින් ඒ ජානේ ගලවලා ගොයන් ගහට දාන්න බැරිද? මං එදා කතා කරා මේ ජාන කියන්නේ මොනවද කියලා. ජාන කියන්නේ ළමයි මේ ජීවීන්ගේ ලක්ෂණ පාලනය කරන්න හේතු වන අපි ඒවට කියනවා ප්‍රවේණික ද්‍රව්‍ය කියලා. පරම්පරාවෙන් පරම්පරාවට අපේ ලක්ෂණ පාලනය කරන්නේ ජාන වලින්. ඔයගොල්ලන්ගේ අම්මා තාත්තා වාගේ වෙන්නේ සීයා වාගේ වෙන්නේ ඕගොල්ලන්ගේ පරම්පරාවේ ජාන තියෙනවා. ඒ ජාන වලින් තමයි අපේ ලක්ෂණ එන්නේ. අපේ විතරක් නෙවෙයි හැම ශාකයකම ජාන තියෙනවා. ඒතකොට බැක්ටීරියා වාගේ ශුද්‍ර ජීවීන්ගේ ජාන තියෙනවා.
ඒ ඥාන වලින් තමයි ඒගොල්ලන්ගේ ලක්ෂණ පාලනය කරන්නේ. දැන් එතකොට මං අහන්නේ කැරොටින් නිපදවන ඥාන බුලත් වලක් තියෙනවා. වට්ටක්ක වලක් තියෙනවා. එතකොට බුලත් වලින් වට්ටක්ක වලින් ඒ ඥානේ ගලවලා ගොයන් ගහට දාන්න බැරිද? ඒක අමාරුයි ළමයි. ඒක අමාරුයි. මොකද බුලත් වල වට්ටක්ක වල ඒ වාගේ ශාකවල ඥාන විශාල ප්‍රමාණයක් තියෙනවා. එතකොට අපිට අවශ්‍ය කරන හරිම ඥානේ වෙන් කරගන්න අමාරුයි. හැබැයි ශුද්‍ර ජීවින්ගේ තියෙන්නේ බොහොම සරල ඥාන කීපයයි තියෙන්නේ. එතකොට පහසුවෙන් අපිට අවශ්‍ය කරන ඥානේ වෙන් කරගන්න පුළුවන්. නේද? ඒක නිසා කුෂිකර්මාන්තයේදී මේ ඥාන බද්ධ කිරීම වලට ගොඩක් වෙලාවට යොදාගන්නේ ශුද්‍ර ජීවීන්. ඒගොල්ලන්ගේ බොහොම සරල ඥාන තියෙන්නේ. ඒවා පහසුවෙන් වෙන් කරගෙන වෙනත් ජීවින්ට ආදේශ කරන්න බද්ධ කරන්න පුළුවන්. හරි? අපි ඒ කාරණෙත් මෙහෙම ලියමු. තුන්වෙනි එක ශුද්‍ර ජීවීන් තුල ඉතා සරල ප්‍රවේණික ද්‍රව්‍ය වරහන් ඇතුලේ ලියන්නේ ඥාන කියලා. ඥාන ඉතා සරල ප්‍රවේණික ද්‍රව්‍ය වරහන් ඇතුලේ ඥාන. සුද්ධ ජීවීන් තුල ඉතා සරල ප්‍රවේණික ද්‍රව්‍ය මම ලියන්නම් බෝඩ් එකේ නේ. ඉතා සරල ප්‍රවේණික ද්‍රව්‍ය පවතින බැවින් ඔවුන්ගේ ඥාන පහසුවෙන් වෙන් කරගත හැකි වීම. ඊළඟ එක හරි. දැන් මේ මං ඉස්සෙල්ලා කතා කරගෙන ආපු එකක් මට මගේ අරුණා. දැන් මහා පරිමාණ කර්මාන්ත වලට ළමයි බල ශක්තිය ගොඩක් ඕනේ. බල ශක්තිය කියන්නේ විදුලිය ඕනේ නේද? පෙට්‍රල්, ඩීසල් ඒ වාගේ ඕනේ, ගල් අඟුරු ඕනේ. ඒව මහා පරිමාණ කර්මාන්ත වලට. හැබැයි මේ ශුද්‍ර ජීවී කර්මාන්ත වලට ළමයි බල ශක්තිය ඊටාම අඩුවෙන් වැය වෙන්නේ. දැන් හිතන්නකෝ මේව. ඔයගොල්ලෝ දන්නවා අපි හිතමුකෝ මෙහෙම මේ ශුද්‍ර ජීවීන් මගින් ලෝහ වෙන් කරගන්න එක. දැන් අපේ පස්වල ලංකාවේ ඔයගොල්ලන්ට මං මතක දන්නේ කිව්වා අපේ ලංකාවේ ඊටාම මේ ඔය පුල්මුඩේ කියලා තියෙනවා වෙරළ තීරයක්. නැගිනිර පළාතේ පුල්මුඩේ වෙරළ තීරේ තියෙනවා විශාල ඛනිජ වැලි නිදියක්. මේ ඛනිජ වැලි නිදියේ තියෙනවා ඊටාම වටිනා යුරේනියම් වාගේ ලෝහ. හැබැයි තියෙන්නේ බොහොම චුට්ටයි. සුළු ප්‍රමාණයෙන් තියෙන්නේ. එතකොට ලංකාවේ ඒවා ගන්න අවශ්‍ය තාක්ෂණයවත් ඒවට මුදල්වත් නැහැ. මොකද මේ කර්මාන්ත වලට විශාල වශයෙන් බල ශක්තිය වැය වෙනවා.
යන්ත්‍ර සූත්‍ර වලට මිල මුදල් වැය වෙනවා. හැබැයි මේවා පහසුවෙන් වෙන් කරන්න පුළුවන් ළමයි ශුද්‍ර ජීවීන් මගින්. කිසිම බල ශක්තියක් වැය වෙන්නේ නැතුව මේවා වෙන් කරගන්න පුළුවන්. නේද? එතකොට එහෙමනම් ශුද්‍ර ජීවී කර්මාන්තවලට බල ශක්තිය වැය වෙන්නේ ඉතාම අඩුවෙන්. ඒකත් එක වාසියක් මේවා. හරි. අපි ලියමු මේ කාරණේ. මහා පරිමාණ කර්මාන්ත සඳහා බල ශක්තිය අධික ලෙස වැය වුවද මහා පරිමාණ කර්මාන්ත සඳහා බල ශක්තිය අධික ලෙස වැය වුවද ශුද්‍ර ජීවී කර්මාන්ත සඳහා බල ශක්තිය අඩුවෙන් වැයවීම අවසානයක ලියා ගන්න අවසානයක බල ශක්තිය අඩුවෙන් වැයවීම ශුද්‍ර ජීවී කර්මාන්ත සඳහා බල ශක්තිය අඩුවෙන් වැයවීම ඊළඟ එක ශුද්‍ර ජීවීන් යොදා ගන්නා කර්මාන්තවලදී ශුද්‍ර ජීවීන් යොදා ගන්නා කර්මාන්තවලදී පරිසර දූෂණයක් සිදු නොවීම right අපි ඊළඟට බලමු ශුද්‍ර ජීවීන්ගේ අහිතකර බලපෑම් අහිතකර බලපෑම් දැන් අපි මේ වෙනකන් කතා කරේ ශුද්‍ර ජීවීන් මගින් අපිට තියෙන හිතකර දේවල් ප්‍රයෝජන නේද? ඒ වගේම තමයි ශුද්‍ර ජීවීන්ගෙන් අපිට විවිධ අහිතකර බලපෑම්ුත් තියෙනවා. නේ දැන් මේ දවස්වල අපි ඒ වාගේ බොහොම දරුණු අහිතකර බලපෑමකට ලක් වෙලා ඉන්නේ අපි හැමෝම. නේද? අපේ කර්මාන්ත අඩපණ වෙලා ඊට පස්සේ අධ්‍යාපනයේ අඩපණ වෙලා නේ එතකොට මේ හැම දෙයක්ම සිද්ධ වෙලා තියෙන්නේ ශුද්‍ර ජීවියකින්ද කොරෝනා වෛරස් එක මගින් තමයි මේ හැම දෙයක්ම වෙලා තියෙන්නේ නේද එහෙමනම් එක ප්‍රධාන අහිතකර බලපෑමක් තමයි ලෙඩ රෝග ඇති කිරීම අපි කතා කරලා තියෙනවා ශුද්‍ර ජීවීන් කාණ්ඩ 5ක් ගැන බැක්ටීරියා වෛරස් දිලීර ඇල්ගී සහ ප්‍රෝටෝසෝවා මේ පහෙන් ළමයි ඇල්ගී හැර අනිත් අය අපිට ලෙඩ රෝග ඇති කරනවා ඇල්ගී කියන කට්ටිය එහෙම දරුණු ලෙඩ රෝග එහෙම ඇති කරන්නේ නැති තරම් හරි අනිත් කට්ටිය හැමෝම අපිට බොහොම දරුණු ලෙඩ රෝග ඇති කරනවා මේ ශුද්‍ර ජීවීන් මගින් ඇතිවන රෝග වලට අපි නමක් කියනවා ආසාදන රෝග කියලා මේවට කියන්නේ ආසාදන රෝගයක ළමයි ඉන්නවා 3 දෙනෙක්
ආසාදන රෝගයක 3 දෙනෙක් ඉන්නවා. එක්කෙනෙක් තමයි රෝග කාරකයා. මේමයි 3 දෙනා. මෙන්න 3 දෙනා. කවුද 3 දෙනා? එක්කෙනෙක් රෝග කාරකයා. අනිත් එක්කෙනා තමයි රෝග වාහකයා. අනිත් එක්කෙනා තමයි ධාරකයා. කාටද රෝග කාරකයා කියන්නේ? රෝග කාරකයා කියන්නේ කාටද? ඔව් ළමයි. රෝග ඇති කරන කෙනා. රෝගය ඇති කරන ශුද්‍ර ජීවීන්ට අපි කියනවා රෝග කාරකයෝ කියලා. වෛරස්, බැක්ටීරියා නේද? අන්න ඒ වාගේ ව්‍යාධි ජනක ශුද්‍ර ජීවීන්ට අපි කියනවා රෝග කාරකයෝ කියලා. දැන් ඩෙන්ගු රෝගයේ රෝග කාරකයා කවුද ළමයි? ඩෙන්ගු වල රෝග කාරකයා වෛරස්. ඩෙන්ගු වෛරසය තමයි ඩෙන්ගු හදන්නේ. එතකොට කාටද රෝග වාහකයා කියන්නේ? රෝගයට ගොදුරු වෙන කෙනා. ගොදුරු වෙන කෙනාට කියන්නේ අපි ධාරකයා කියලා. ඔව් වාහකයා කියන්නේ රෝගකාරක ශුද්‍ර ජීවී. අයත් කාණ්ඩයේද? රෝගකාරක ශුද්‍ර ජීවීන් රෝගියෙකුගේ ඉඳලා නිරෝගී පුද්ගලයෙකුට අරගෙන යන එක්කෙනා තමයි වාහකයා. මේ බලන්නකෝ. මේ නිමල් මෙයාට ඩෙන්ගු රෝගියෙක් මෙයා. මේ පැත්තේ ඉන්නවා කමල්. මේ කමල් මෙයාට නිරෝගී. දැන් මෙයාට ලෙඩේ හැදෙන්නේ කොහොමද? ඩෙන්ගු හැදෙන්නේ කොහොමද කමල්ට? ලෙඩේ හැදලා තියෙන එකෙන් හරියට ඉස්සෙල්ලාම මදුරුව ඇවිල්ලා මෙයාට විදින්න ඕනනේ. ඊට පස්සේ මේ මදුරුව පාප කරලාගේ මෙයාට විදින්න. කමල්ට විදින්න ඕන. ඔව්. එතකොට මෙන්න මෙයා තමයි වාහකයා. එමය අපි හඳුන්වන්නේ. ඒතර වාහකයා කියන්නේ රෝගකාරක ශුද්‍ර ජීවීන් රෝගියාගෙන් ඉඳන් නිරෝගී කෙනාට අරගෙන යන එක්කෙනා. දැන් මේ කොරෝනා වල වාහකයෙක් ඉන්නවද? නෑ ළමයි. ඒවා වාහකයෝ මගින් නෙවෙයි පැතිරෙන්නේ. ඒක වාතයෙන් පැතිරෙන්නේ. ආසාදිත පුද්ගලයෙක් කතා කරනකොට නේද? කිවිසුම් යනකොට එයාගේ කෙලවල හොටුවල ඉන්නවා වෛරස් එක. ඒකේ තමයි මාස්ක් එක දාන්නේ. එතන වෛරස් එක එකතු වෙනවා පරිසරයට. නේද? එතකොට ඒ මගින් තමයි මේ කොරෝනා කියන රෝගය පැතිරෙන්නේ. හෙම්බිරිස්සාව වගේ එකක් මේක. ඇත්තටම සෙම්ප්‍රතිශ්ෂා කාණ්ඩේ වෛරස් එකක් හදන රෝගයක් මේක. නේ? එතකොට අපිට බොහොම සරල උපක්‍රම මගින් මේකෙන් වැළකෙන්න පුළුවන් ඉතින්. හැමෝම හැබැයි ඒව අනුගමනය කරන්න ඕනේ. එක්කෙනෙක් විතරක් එහෙම අනුගමනය කරාට අමාරුයි. වැඩේ ගොඩ දාගන්න. හරි. ඉතින් ඒ විදිහට මේ ශුද්‍ර ජීවීන් මගින් පැතිරෙන රෝගවල එමනම් රෝග කාරකයා කියන්නේ ව්‍යාධි ජනක ශුද්‍ර ජීවීන්ට. ලෙඩ හදන ශුද්‍ර ජීවීන් තමයි රෝග කාරකයෝ. ධාරකයා කියන්නේ රෝගකාරක ශුද්‍ර ජීවීන් දරණ එක්කෙනාට නැත්නම් මේ රෝගය වැළඳෙන එක්කෙනා තමයි ධාරකයා කියන්නේ. පහසුකම් සලසන එක්කෙනා. ශුද්‍ර ජීවීන්ට පහසුකම් සලසන එක්කෙනා ධාරකයා. වාහකයොත් ඉන්නවා සමහර ඒවා. වාහකයෝ කියන්නේ කාටද?
රෝගියෙකුගේ ඉඳන් ගොදුර වෙන කට්ටිය. නිරෝගී පුද්ගලයාට රෝගකාරකයෝ අරගෙන යන එක්කෙනා නේ හරි අපි මේක චුට්ටක් ලියාගමු මේම හරි මේම ලියන්න ශුද්‍ර ජීවීන් මගින් ඇතිවන රෝග ශුද්‍ර ජීවීන් මගින් ඇතිවන රෝග ආසාදන රෝග නම් වේ. ආසාදන රෝග නම් වේ. එවැනි රෝග ඇති කරන ශුද්‍ර ජීවීන් එවැනි රෝග ඇති කරන ශුද්‍ර ජීවීන් රෝග කාරකයන් හෙවත් රෝග කාරකයන් හෙවත් ව්‍යාධි ජනක රෝග කාරකයන් හෙවත් ව්‍යාධි ජනකයින් රෝග කාරකයින් හෙවත් ව්‍යාධි ජනකයින් ලෙස හැඳින්වේ. ව්‍යාධි ජනකයින් ලෙස හැඳින්වේ. ව්‍යාධි ජනකයින් සඳහා පහසුකම් සපයන වරහන් ඇතුලේ ලියන්න වාසස්ථාන සපයන ජීවීන් ධාරකයන් නම් වේ.
ධාරකයන් නම් වේ. සර් ඔව්. සර් කොයි ඡේදයද යන්නේ? මොකද්ද පුතේ? සර් කොයි ඡේදයද යන්නේ? ඡේදේ මෙතන ඊට මදිද දැන්? මෙන්න මේ ටිකේ ලියන්න ඕනේ. මෙතන ඊට මදිද? ආ? නෑ සර් මම එක සැරේ මීටිමෙන් කට් වුණා සර්. සර් මම එක සැරේ මීටිමෙන් කට් වුණා ඒකයි සර්. ලියා ගන්න බැරුණා. රයිට්. මේ පස්සේ මම වීඩියෝ එකේ හෙට දිහා දානවා. ඒ බැරි වෙච්ච ටික ඒකෙන් බලලා ලියා ගන්න. මෙන්න මේ ඡේදෙ ලියන්නේ මෙතන. හරි. ධාරකයන් නම් වේ. තව චූට්ටක් තියෙනවා ඊටමදි නම් පොඩ්ඩක් පැත්තකට වෙන්න හරි ලියා ගමු ළමයි. රෝගකාරක ශුද්‍ර ජීවීන් රෝගියෙකුගේ සිට නිරෝගී පුද්ගලයෙකුට රැගෙන යන ජීවීන් වාහකයන් යනුවෙන් හැඳින්වේ. හරි. අපි ඊට පස්සේ බලමු මේ ඔව් කියන්නකෝ. රෝගකාරක ශුද්‍ර ජීවීන් රෝගියෙකුගේ සිට යාරේ ලිව්වද? රෝගියෙකුගේ සිට නිරෝගී පුද්ගලයෙකුට රැගෙන යන ජීවීන්. රෝගියෙකුගේ සිට නිරෝගී පුද්ගලයෙකුට රැගෙන යන ජීවීන් වාහකයන් ලෙස හැඳින්වේ. හරි. ඊට පස්සේ අපිට තියෙනවා මිනිසාට බහුලව වැළඳෙන ශුද්‍ර ජීවීන් මගින් වැළඳෙන රෝග කීපයක්. අපි මේ වගුව සම්පූර්ණ කරගමු ළමයි. රයිට්. ඉස්සෙල්ලාම තියෙනවා ව්‍යාධි ජනකයා. ඒ කියන්නේ රෝග ඇති කරන ශුද්‍ර ජීවියා වෛරසයක්. ඒතර වෛරස් මගින් බෝවන රෝගයක් තමයි සෙම්ප්‍රදිශ්‍යාව. සෙම්ප්‍රදිශ්‍යාව ළමයි කොහොමද පැතිරෙන්නේ? ලියන්න පැතිර යන ක්‍රමය වාතය මගින්. හෙම්බිරිස්සාව රෝගය අපි ළඟ ඉන්න කෙනෙකුට බෝ වෙන්න පුළුවන්. වාතයෙන් පැතිරෙනවා.
මේ වෛරසය අපේ කොහාටද ඇතුළු වෙන්නේ ළමයි? සෙම්ප්‍රතිශ්‍යාව. නාසයට. ඔව්. ශ්වසන මාර්ගය හරහා තමයි ශරීරයට යන්නේ. ශ්වසන මාර්ගය හරහා. කොරෝනා යන විදියටමයි යන්නේ. ශ්වසන මාර්ගය හරහා. ඊට පස්සේ ඩෙන්ගු පැතිර යන ක්‍රමේ තමයි වාහක මදුරුවන් මගින්. පැතිර යන ක්‍රමේ වාහක මදුරුවන් මගින්. මදුරුවා තමයි අරගෙන යන්නේ. එතකොට මේ ඩෙන්ගු වෛරසය අපේ ශරීරයට ඇතුළු වෙන්නේ ළමයි සමහරහා. මදුරුව දෂ්ට කරපුවාම සමහරහා තමයි ඇතුළු වෙන්නේ. ඇතුළු වෙන ක්‍රමය ලියා ගන්න. මදුරුවන් දෂ්ට කිරීමෙන් සමහරහා. මදුරුවන් දෂ්ට කිරීමෙන් සමහරහා. right. ඊට පස්සේ ඊළඟට AIDS කියන්නේ ඒ වාගේ වෛරස් මගින් බෝවන රෝගයක්. දැන් සෙම්ප්‍රතිශ්‍යාව ඩෙන්ගු කියන රෝග හොඳ කරන්න පුළුවන්, හොඳ වෙනවානේ. හැබැයි AIDS රෝගය හොඳ වෙන්නේ නැහැ. හැදුනොත් මැරෙනවා. එතකොට මේ රෝගය ළමයි පැතිරෙන්නේ රුධිරය මගින් සහ ශරීරයේ වෙනත් තරල මගින්, විශේෂයෙන්ම ප්‍රජනක තරල මගින්. ලියන්න පැතිර යන ක්‍රමය ආසාදිතයෙකුගේ රුධිරය හෝ වෙනත් තරල මගින්, රුධිරය හෝ වෙනත් තරල මගින්. ඒ කියන්නේ මේ AIDS ආසාදිතයෙකුගෙන් අපි ලේ ගත්තොත්, දැන් හදිසි අනතුරු වාගේ වදී නැත්නම් ශල්‍ය කර්ම වලදී අපිට ලේ දෙනවනේ. ඒ වාගේ වෙලාවට අපි ආසාදිතයෙකුගේ ලේ ගත්තොත් අපිට රෝගය ඇති වෙනවා. එහෙම නැත්නම් ආසාදිතයෙක් එක්ක ලිංගික සම්බන්ධතාව පැවැත්වුවොත් ඒගොල්ලන්ගේ ලෙඩේ හැදෙනවා අපිට. හරි. එතකොට ඇතුළු වන ක්‍රමය, ශරීරයට ඇතුළු වන ක්‍රමය ලියා ගන්න මේම රුධිර පාර විලයනයේදී. ලේ දෙන එකට කියන්නේ රුධිර පාර විලයනය කියලා. රුධිර පාර විලයනය. රුධිර පාර විලයනය මගින් හෝ රුධිර පාර විලයනය මගින් හෝ මෞත්‍ර ලිංගික මාර්ගය ඔස්සේ
මෞත්‍ර ලිංගික මාර්ගය ඔස්සේ. ඊළඟට බැක්ටීරියා රෝග. හරි බැක්ටීරියා රෝග. පළවෙනි එක ෂේ රෝගය. මේ අහන්නකො. දැන් ඉස්සර කාලේ ෂේ රෝගය කියන්නේ ළමයි හොඳ කරන්න බැරි රෝගයක්. දැන් නම් හොඳ කරන්න පුළුවන් බෙහෙත් තියෙනවා. ෂේ රෝගයේදී වෙන්නේ බැක්ටීරියාවක් අපේ පෙනහළු වලට ආසාදනය වෙනවා. ඊට පස්සේ වෙන්නේ ළමයි මේ බැක්ටීරියාව පෙනහළු කටක විනාශ කරනවා. පෙනහැල්ල විනාශ වෙනවා තනිකර. පෙනහැල්ල සිදුරු වෙනවා. පෙනහැල්ලේ කොටස් කැඩිලා කැස්සත් එක්ක ලේ වාගේ යනවා ළමයි. මෙන්න මේ වාගේ ඉස්සර ගාලේ මිනිස්සු මැරුණා ෂේ රෝගය හැදුනා නම්. හැබැයි දැන් බෙහෙත් තියෙනවා මේකට. එතකොට අපේ ශ්වසන මාර්ගයෙන් තමයි මෙයා ශරීරයට ඇතුළු වෙන්නේ. හරි ලියන්න මේම ෂේ රෝගය. එතකොට පැතිරෙන ක්‍රමේ වාතයේ මගින්. වාතයේ මගින්. වාතයේ මගින් තමයි පැතිරෙන්නේ. කොහෙද පුතේ වහින්නේ දැන් මේ වෙලාවේ? දොඩම් ගස්සන්න පැත්තට. ඈ? දොඩම් ගස්සන්න පැත්තට. දොඩම් පොත්ත? දොඩම් ගස්සන්න පැත්තට. දොඩම් ගස්ලන්ද? ඔයා ඒ පැත්තේද ඉන්නේ අද? ඔව් සර්. කොහේ ඇවිල්ලාද? නෑ සර් මම මේ හරි කමක් නැහැ පුතේ. මම වීඩියෝ එක දානවා ඈ. WhatsApp group එකට නේද සර්? ඔව් ඒකට දානවා link එක. හරි. එතකොට මේ ඊළඟට උණසන්නිපාතය නේද ඊළඟ රෝගේ උණසන්නිපාතය. මේ උණසන්නිපාතය කියන රෝගය ඇති කරන්නේ බැක්ටීරියාවක්. ළමයි මෙයා බෝ වෙන්නේ ප්‍රධාන වශයෙන් මේ දූෂිත ආහාර මගින්. ෂේ රෝගය ඇතුළු වන ක්‍රමය කුමක්ද? මේ ෂේ රෝගය නේද වාතයේ මගින් ශ්වසන මාර්ගය ඔස්සේ. ශරීරයට ඇතුළු වෙන්නේ ශ්වසන මාර්ගය ඔස්සේ. ශ්වසන මාර්ගය ඔස්සේ. පැතිර යන ක්‍රමය? පැතිර යන ක්‍රමේ වාතය මගින්. හරි. ඊට පස්සේ උණසන්නිපාතය කියන රෝගය ළමයි දූෂිත ආහාර මගින් පැතිරෙන එක. දූෂිත ආහාර. එතකොට මේ දූෂිත ආහාරවල උණසන්නිපාත බැක්ටීරියාව හිටපුවාම ඒවා ආහාරයට ගනිද්දී අපිට රෝගය වැළඳෙනවා. එතකොට මේ ආහාරවලට උණසන්නිපාත බැක්ටීරියාව එන්නේ මැස්සෝ ආගේ සත්තු. ඒ කියන්නේ අපි කෑම වහන්න නැතුව ඇරලා තියපුවාම දැන් අපි දන්නවා මේ මැස්සෝ ආගේ අය ළමයි මේ ගෙමැස්සෝ කියන කට්ටිය ඒක හැම එකකම වහනවනේ ඒගොල්ලෝ. ඒගොල්ලෝ යුෂ උරා බොන්නේ ආහාරවල. ඒගොල්ලෝ ගොඩක් වෙලාවට කැමති අපිරිසිදු ආහාර වලට තමයි ඒගොල්ලෝ කැමති. එතකොට ඒවැ වහලා ඒවැ යුෂ උරා බොනවා ඒගොල්ලෝ. එහෙම යුෂ උරා බොනකොට මේ අපිරිසිදු ආහාර වල තියෙන බැක්ටීරියා වාගේ විස බීජ ඒගොල්ලන්ගේ පාදවල තැවරෙනවා. පාද සහ ඒගොල්ලන්ගේ තියෙන ශුණ්ඩාවක්. යුෂ උරා බොන්නේ ඒකේ තැවරෙනවා. ඊළඟට මේගොල්ලෝ ඇවිල්ලා පිරිසිදු ආහාරයක වහපුවාම ඒ බැක්ටීරියා පිරිසිදු ආහාර වලට එකතු වෙනවා. ඒ විදිහට තමයි උණසන්නිපාතයේ රෝගකාරක බැක්ටීරියා ආහාර වලට එකතු වෙන්නේ.
රයිට්. එහෙම එකතු වෙලා ආහාර ගැනීමේදී මුඛය හරහා තමයි ශරීරයට ඇතුළු වෙන්නේ. රයිට්. එහෙමනම් අපි ලියමු උණුසන්නිපාතයේ මෙහෙම දූෂිත ආහාර හෝ සර් පැතිර යන ක්‍රමයටද? ඔව් පැතිර යන ක්‍රමය. දූෂිත ආහාර හෝ ගෙමැස්සන් වැනි වාහකයින් මගින් ඊළඟට දේහයට ඇතුළු වන ක්‍රමය ආහාර ගැනීමේදී මුඛය හරහා right. right. ඊළඟට ප්‍රෝටසෝවා මගින් ඇති කරන රෝග. ප්‍රෝටසෝවා කාණ්ඩයේ ශුද්‍රජීවීන්. රෝග දෙකක් අපි ඉගෙන ගන්නවා මැලේරියාව සහ ඇමීබා අතිසාරය. හරි. මේ මැලේරියාව රෝගය ළමයි ඇති වෙන්නේ මෙහෙමයි. මැලේරියා ආසාදිත පුද්ගලයෙක්ගේ ඒ මැලේරියා ආසාදිත පුද්ගලයෙකුට මදුරුවෙක් දෂ්ට කරපුවාම ඒ මදුරුවාගේ ඇඟට යනවා මැලේරියාව ඇති කරන ප්‍රෝටසෝවා. දැන් මෙහෙමයි. දැන් ඔයගොල්ලෝ දන්නවා මේ ශීරපායි සත්තුන්ගේ මදුරුවෝ. මේ ශීරපායි සත්තුන්ගේ ලේ බොනවා මදුරුවෝ. හැබැයි මදුරුවාගේ ගෑනු සතා තමයි ලේ බොනවා කියන්නේ. මෙහෙම ලේ බොනවා කියන්නේ ඒගොල්ලෝ මේ මදුරුවන්ගේ බිත්තර මෝරන්න ඕන ප්‍රෝටීන්. ඒ ප්‍රෝටීන් සපය ගන්න තමයි ශීරපායින්ගේ ලේ බොන්නේ. ඒ ලේ බොද්දි ඒගොල්ලෝ මෙන්න මේ වාගේ වැඩක් කරනවා. දැන් අපේ ළමයි රුධිර නාලයක් කැඩුනොත් එතන ලේ කැටියක් හැදෙනවා. ඒ කියන්නේ ලේ එළියට යන එක වළක්වන්න ලේ කැටියක් හැදෙනවා. ඒක නිසා මේ මදුරුවා මොකද කරන්නේ? අපේ රුධිර නාලේ විද්ද ගමන් එයාගේ කෙල ටිකක් දානවා එතෙන්ට. ඒ කෙල ටිකක් දාන්නේ ඇයි? ලේ කැටි ගහන එක වළක්වන්න. අන්න එතකොට මදුරුවාගේ කෙලවල ඉඳලා මැලේරියා පරපෝෂිතයා නැත්නම් ප්‍රෝටසෝවා එක්කෙනා එයාගේ නම ප්ලාස්මෝඩියම්. මේ ප්ලාස්මෝඩියම් අපේ ලේ වලට එනවා. ආවට පස්සේ ළමයි මෙයා කෙලීම යනවා අපේ අක්මාවට. අක්මාවට ගිහින් අක්මාවේ සෛල ඇතුලේදී මෙයා වැඩි වෙනවා, ගුණණය වෙනවා. එක්කෙනෙක් ගියා නම් 10 ගාණක් හැදෙනවා. හැදිලා අක්මාවේ සෛල විනාශ වෙනවා. ඊළඟට දෙවනුව මෙයා යනවා අපේ රුධිරේ රතු රුධිර සෛල වලට. ගිහින් ඒ විදිහටම රතු රුධිර සෛලත් විනාශ කරනවා. ඉස්සර කාලේ මැලේරියාව කියන්නේ ලෝකේ වසංගතයක් විදියට තිබ්බ රෝගයක්. මිනිස්සු දහස් ගණන් මැරුණා මැලේරියාව. හැබැයි දැන් බෙහෙත් තියෙනවා හොඳ කරන්න. හරි. අපි මැලේරියාව ගැන මෙහෙම ලියා ගමු. පැතිරෙන ක්‍රමයේ වාහක මදුරුවන් මගින් ඊට පස්සේ ශරීරයට ඇතුළු වන ක්‍රමය ලියන්න. මදුරුවන් දෂ්ට කිරීමෙන් සමහරහා මේ බලන්නකෝ මැලේරියාව ඇතිවන හැටි අපි ගොඩක් වෙලා කතා කරානේ.
Mosquitoes are usually vegetarian, preferring to drink nectar, fruit juices, and honeydew. Only a pregnant mosquito will bite humans, seeking nutrients from blood to nourish her developing eggs. If she drinks blood from someone infected with malaria, she too becomes infected with the disease. The tiny drop of blood filling the insect's stomach is teeming with malaria parasites. The parasite form that is deadly inside humans cannot survive in the mosquito's stomach and is slowly digested with the rest of her blood meal. However, back in the human host, a few of the parasites turned into a different type of cell, one that is sexual but remains dormant. Malaria sex is triggered when the warm human blood begins to cool inside the insect's stomach. The female form of the parasite matures into an egg. ඔය තියෙන්නේ මේ මදුරුවගේ බඩ ඇතුලේදී. The male form takes a while longer. ඔය මැලේරියා පරපෝෂිතය තමයි ඔය ඉන්නේ බෝලයක් වාගේ තියෙන්නේ. This sperm is from an earlier මේ phase. පරපෝෂිතයෝ ಜಾති දෙකක් ඉන්නවලු. ගැහණු පරපෝෂිතයෝ පිරිමි අය. සෝය නූල වගේ තියෙන මොකද්ද? ආ? Fertilized cell can අර glide නූල වගේ එකක් ඇතුළට ගිය මොකද්ද? towards its new environment. ඔව් ඒ තමයි ඔන්න අලුත් පරපෝෂිතයෙක් හැදුනා. ඊට පස්සේ බලන්නකො මේ තමයි ප්ලාස්මෝඩියම් කියන පරපෝෂිතයා මැලේරියාව හදන. It migrates to the outer lining of the mosquito's stomach before transforming into a cyst. දැන් මේ මදුරුවගේ බඩ ඇතුලේ තව මේ ගුණණය වෙන්නේ වර්ධනය වෙන්නේ වැඩි වෙනවා සංඛ්‍යාව. Thousands of thin, tiny parasites which seek out and infest the mosquitoes. එහෙම වැඩි වෙලා ඔන්න එයාගේ මේ කේට ග්‍රන්ථි කෙල නිපදවන ග්‍රන්ථි වලට එකතු වෙනවා මේ කට්ටිය. ඔය තියෙන්නේ කොළ පාට පේන්නේ කෙල නිපදවන ග්‍රන්ථිය යාගේ. The next time this mosquito bites a victim, the malaria එතකොට ඔන්න දැන් මදුරුවා දැන් ඔය අපේ ඇඟෙන් ලේබොන වෙලාව. එයා ලේබොනකොට මොකද කරන්නේ? එයාගේ කෙල ටිකක් එවනවා ඉස්සෙල්ලාම අපේ රුධිරයට. අපේ රුධිර නාලයට. එහෙම කෙල ටිකක් එවද්දී අර මදුරුවාගේ කෙලවල ඉන්න ප්ලාස්මෝඩියම් පරපෝෂිතය අපේ ලේ වලට එකතු වෙනවා. Most people who die from the disease will be pregnant women and children under the age of 5. right. එහෙමයි අපේ ලේ වලට එකතු වෙන්නේ. හරි. එතකොට මේ ඒ විදිහට තමයි මැලේරියා රෝගේ දැන් මැලේරියා ඔය විදිහට පරපෝෂිතය අපේ ලේ වලට ආපුවාම ළමයි කෙලින්ම අර මං කිව්වා වගේ අපේ අක්මාවට යනවා ඉස්සෙල්ලා. ගිහින් අක්මාවේ සෛල වලට හානි කරනවා. ඊට පස්සේ යනවා අපේ රුධිරයේ ලේ වල තියෙන රතු රුධිර අණු වලට. එහෙම යනවා. ඒවත් විනාශ වෙනවා. හරි. ඊළඟ රෝගේ ඇමීබා අතිසාරය. ඇමීබා අතිසාරය. දැන් මේක හදන්නේ දූෂිත ආහාර සහ ජලය මගින් තමයි මේක අපිට එන්නේ රෝගය පැතිරෙන්නේ. එතකොට මේ ඇමීබා අතිසාරය ඇති කරන්නේ එන්ටැමීබා කියලා ඒක සෛලික ජීවිය. එයාගේ නම එන්ටැමීබා. එතකොට මේ එන්ටැමීබා කියන එක්කෙනා අපේ ආහාර මාර්ග බිත්තියේ එල්ලිලා ලේබුණා. ආහාර මාර්ග බිත්තියේ එල්ලිලා ලේබුණා. එහෙම ලේබුවාම ළමයි වෙන්නේ අපේ බඩවැල් තුවාල වෙලා දියරමේ තත්ත්වයෙන් මල ද්‍රව්‍ය බැහැර වෙනවා. අපි බඩ බුරුල් කරලා යනවා කියන්නේ හැබැයි ඒක සරල දෙයක් නෙවෙයි. ඇමීබා අතිසාරය කියන එක සාමාන්‍යයෙන් කෑමක් නරක් වුණාමත් අපි ඩෝග වෙනවනේ. නේද? එතකොට
අපේ මහාන්ත්‍රය කියන කොටසෙත් තමයි ළමයි ඔය අපි ගන්න ආහාර වල තියෙන ජලය ටික උරා ගන්න. දැන් මේ ඇමීබා දිසාරේ වාගේ රෝග හැදුනාම ඇමීබා දිසාරය හැදුනාම විශේෂයෙන්ම මේ මල ද්‍රව්‍යයත් එක්ක රුධිරයත් යන්න ගන්න. එතකොට වෙන්නේ අර ජලය උරා ගන්න නැතුව කෙලින්ම අයින් කරන ආහාර ටික. මොකද ශුද්ධ ජීවීන් වැඩි ඒ ආහාරවල. ඒ සාමාන්‍යයෙන් කැම නරක් වුණාම මේකයි මේ මල ද්‍රව්‍ය මේ අපි කියන්නේ දියර මේ තත්ත්වෙන් මල ද්‍රව්‍ය බැහැර වෙන්නේ. ඇමීබා දිසාරේදී මේ එන්ටමීබා කියන එක කියන අපේ බඩවැලේ එල්ලලා ලේබනවා. හරි? ලියන්න මෙහෙම දූෂිත ආහාර හා ජලය මගින් පැතිර යන ක්‍රමය. දූෂිත ආහාර හා ජලය මගින් දේහයට ඇතුළු වන ක්‍රමය ආහාර මාර්ගයේ ඔස්සේ දූෂිත ආහාර හා ජලය මගින් සර් මොකද්ද මේ ඇතුළු වෙන ක්‍රමය? දූෂිත ආහාර හා ජලය මගින් ඊට පස්සේ ආහාර මාර්ගයේ ඔස්සේ ශරීරයට ඇතුළු වන ක්‍රමේ ආහාර මාර්ගයේ ඔස්සේ හරි ඊළඟ රෝගය ළමයි ලීෂ්මානියාව කියන එක. මේ ලීෂ්මානියාව කියන එක අපිට ඇති කරන්නේ මේ පරපෝෂිතයෙක් මගින්. මේ ලීෂ්මානියාව හැදුනහම හැමේ ඇති වෙනවලු මෙන්න මේ විදිහේ තුවාල ළමයි. රවුම් හැඩේ රවුමක් මේ සාමාන්‍ය රුපියලේ කාසියක් වාගේ ඒ වාගේ ඉස්සෙල්ලාම මේ පළවෙනි ඒ රූපේ විදියට පොඩි බිබිලක් වාගේ තමයි මේක එන්නේ. ඊට පස්සේ මේ බිබිල ටික ටික ලොකු වෙනවා. ලොකු වෙලා මේ මැද හැදෙනවා වලක් වාගේ කාසියක වාගේ තුවාලයක්. රවුමට හැදෙන්නේ මේක. එතකොට මේ තියෙන්නේ මූණේ අත්පය මේ වාගේ විවිධ තැන්වල මේ ලීෂ්මානියාව කියන මේ තුවාල හැදෙන්න පුළුවන්. ලීෂ්මානියාව කියන දැන් මේකේ මේ ලීෂ්මානියාව කියන රෝගේ හදන්නේ පරපෝෂිතෙක්. හරි? එතකොට මෙයා පැතිරෙන්නේ වැලි මැස්සකින්. මෙන්න මේ වැලි මැස්ස කියන එක්කෙනා මේ චූටි මැස්සෙක් මෙයා තමයි මේ රෝගේ වාහකයා. එතකොට මේ පරපෝෂිතය අපේ ශරීරයට ඇතුළු වෙන්නේ මෙන්න මේ වැලි මැස්සන් දෂ්ට කිරීමෙන්. දැන් අපේ වයඹ පළාතේ මේ රෝගය තියෙනවා. ගිරුල්ල ඒ පැත්තෙත් මේක තියෙනවා. ගිරුල්ලේ දඹදිවි හොස්පිටල් එකේ මේ ලීෂ්මානියා රෝගීන් කීප දෙනෙක්ව වාර්තා වෙලා තියෙනවා. අපි අඳුරන අපේ සර් කෙනෙකුටත් මේ ලීෂ්මානියාව මේ රෝග ඇති වුණා. එයාගේ කනේ තුවාලයක් හැදුනා කනේ. එතකොට මේකට දැන් තියෙනවා එන්නක් තියෙනවා. එතකොට ඒක හැදුනාම මේ එන්නත් කෝස් එක හරියට අපි අර මේ ළමයි ඔය එක එක රෝග වලට ගහන්නේ ආන්නේ එන්නත් කෝස් එකක්ම තියෙනවා. හරියට සති දෙකෙන් දෙකට ඒ වාගේ විදින්න ඕනේ. එහෙම කාලයක් අනුව ඒක විදපුවාම තමයි මේක හොඳ වෙන්නේ. එතකොට මේක අර ශරීරය අර අපි කලින් දැක්කා වාගේ පොඩි බිබිලකින් තමයි පටන් ගන්න. හරි? වැලි මැස්ස මගින් තමයි මේ රෝගේ පැතිරෙන්නේ. වැලි මැස්ස දෂ්ට කරපුවාම සමහරහා තමයි මෙයා ඇතුළු වන්නේ අපේ ශරීරයට. හරි ඒකින්ද වයම් පළාතේ තියෙනවා වයඹ වැටේනේ අපි ඉන්නෙත් නේද? ඉතින් ඒකින්ද මේ පැතිවලත් ඇති වෙන්න පුළුවන්. හරි. අපි ලියමු ලීෂ්මානියාවට
පැතිර යන ක්‍රමයට ලියා ගන්න වාහක වැලි මැස්සා මගින් වාහක වැලි මැස්සා මගින් වැලි මැස්සා මගින් ඊට පස්සේ ශරීරයට ඇතුළු වන ක්‍රමය සම සිදුරු කර ඇතිවන තුවාල ඔස්සේ සම සිදුරු කර ඇතිවන තුවාල ඔස්සේ හරි ඊට පස්සේ දිලීර මගින් නැති කරන රෝග අලුහම් සහ දද මේ අලුහම් කියන එක අපි එච්චර ගණන් ගන්නෑ සමහරු මේක රෝගයක් කියලා දන්නෙත් නෑ නේද ඒතකොට එච්චර ගණන් ගන්න එකක් නෙවෙයි නමුත් මේ අලුහම් මා දද කියන්නේ දිලීර මගින් ඇතිවන සමේ රෝග මේවා ළමයි පැතිරෙන්නේ මේමයි අපි මේ ආසාදිතයෙකුගේ ඇඳුම් පාවිච්චි කරනවා නම් ඒගොල්ලෝ පාවිච්චි කරපු ටවල් එකක් වාගේ එකක් පාවිච්චි කරනවා නම් එහෙම නැත්නම් ආසාදිතයෙක් ස්පර්ශ කිරීමෙන් අලුහම් දද වාගේ දිලීර රෝග පැතිරෙන්න පුළුවන්. හරි? ඒක නිසා පෞද්ගලික සනීප ආරක්ෂාව ඒ වාගේ දේවල් පවත්වා ගැනීමෙන් මේවා හොඳ කරගන්න පුළුවන් පහසුවෙන්. ඒතකොට ඇතුළු වෙන්නේ ළමයි කෙලින්ම සමහරහා. හරි අපි ලියාගමු අවසානට මේ දෙකටම ළමයි පොදුවේ ආසාදිතයෙකුගේ ඇඳුම් හෝ ස්පර්ශය මගින් ආසාදිතයෙකුගේ ඇඳුම් හෝ ස්පර්ශය මගින් ඊට පස්සේ අනිත් එකට කෙරවලේ අනිත් කොටුවේ සමහරහා right අපි ඊළඟට බලමු මේ ශාකවලට වැළඳෙන රෝග ශුද්‍ර ජීවීන් මගින් ළමයි මෙන්න තියෙනවා ශුද්‍ර ජීවීන් මගින් ශාකවලට වැළඳෙන රෝග තුනක් අපි කතා කරනවා පළවෙනි එක පිටිපුස් රෝගය හරි මේ ඉස්සෙල්ලාම තියෙන ළමයි බලන්න මේ පිටිපුස් රෝගය කියන එක මේ මොනවද මිදිවලට හැදිච්ච පිටිපුස් රෝගය මේ පිටිපුස් රෝගයේදී වෙන්නේ මේ මෘදු කොටස් වල විශේෂයෙන් මේක ඇති වෙන්නේ මෘදු කොටස් වල දැන් පත්‍රවල වාගෙත් මේක ඇති වෙන්න පුළුවන් ඒතර මේක දිලීර රෝගයක් දිලීර ආසාදනයක් නිසා තමයි මේ රෝගේ හටගන්නේ මේ රෝගේ නිසා පත්‍රවල කඳේ පළවල මල්වල හැම කොටසකටම වාගේ හැදෙනවා. හරි? පවුඩර් වාගේ ළමයි සුදු පාට කුඩු జాතියක් හැදෙනවා. ඒක නිසා මේකට කියන්නේ පිටිපුස් කියලා. හරියට නිකන් පවුඩර් එකක් වාගේ මේක පේන්නේ. ඔයගොල්ලෝ දැකලා ඇති මේ ගොඩක් වෙලාවට අපේ පැතිවල තියෙන රෝගයක් තමයි මේ පිටි මකුණු රෝගය. පිටි මකුණු රෝගයත් ළමයි මෙන්න මේ වාගේ ස්වභාවයක් ඇති වෙනවා. ඒ පිටි මකුණෙන් ඇතිවන හානිය වගේම එකක් තමයි. හැබැයි පිටි මකුණගේ ඒ මකුණගේ ඇඟේ තමයි සුදු පාට පුස් වාගේ තියෙන්නේ. නේද? එතකොට මේකෙදී එහෙම නෑ. මේකේ වාගේ කෘමි සතෙක් පේන්න නෑ, මකුණෙක් නෑ. පළවල දිලීරයක් හැදෙනවා. ඒ දිලීරේ මේ සුදු පාට පුල්ලි පුල්ලි වාගේ මෙහෙම තියෙනවා. එතකොට මේකට කියන්නේ පිටිපුස් රෝගය කියලා. හරි. දිලීරයක් මගින් තමයි ඇති වෙන්නේ. ඊට පස්සේ දෙවෙනි එක අපි මේකට කියනවා අර්ථාපල අංගමාරය. අර්ථාපල වලට විතරක් නෙවෙයි ළමයි වෙනත් ඒවාටත් හැදෙනවා. බහුලව හැදෙන්නේ අර්ථාපල වලට. අංගමාරය කියන්නේ මේකෙදි වෙන්නේ දිලීර රෝගයක් මේකත්. දිලීරයක් මගින් හැදෙන්නේ.
එතකොට මේ දිලීරේ ආසාදනය වීම නිසා මුලින්ම මේ පත්‍රවල දුඹුරු පාට පැල්ලම් හැදෙනවා. ඊට පස්සේ දුඹුරු පාට පැල්ලම් හැදිලා ශාකයේ පුරාම ඒවා පැතිරෙනවා. හරි? එතකොට පත්‍ර කළු පාටට හැරිලා මැරිලා යනවා මෙන්න මේ විදිහට. එතකොට මේකට කියන්නේ අංගමාරය කියලා. දිලීර රෝගයක්. ඊළඟ එක ළමයි මැලවීම කියලා අපි කියනවා. මැලවීම. දැන් මේ තියෙන්නේ තක්කාලි ගහක් මැලවීමේ රෝගයට ගොදුරු වෙච්ච. මේ මැලවීමේදී වෙන්නේ දිලීර හෝ බැක්ටීරියා මේ දෙකම නිසා මේක හැදෙනවා. දිලීර හෝ බැක්ටීරියා මගින් මේ ගහේ කඳ ඇතුලේ තියෙනවා ළමයි ශෛලම නාල කියලා જાතියක්. ඒ ශෛලම නාල වලින් තමයි මුල් වලින් උරා ගන්න ජලයේ කණිජ කඳ දිගේ ඉහළට අරන් යන්නේ. එතකොට මේකෙදි වෙන්නේ දිලීර හෝ බැක්ටීරියා වලින් අන්නේ ශෛලම නාල ආසාදනය වෙලා ඒව අවහිර වෙනවා. එතකොට ශෛලම නාල අවහිර වුණාම ජලය ඉහළට යන්නේ නැතුව යනවා. කඳ දිගේ ජලය උඩට යන්නේ නැහැ. එතකොට මොකද වෙන්නේ? ගහේ ඉහළ කොටස් ජලය නැතුව මැලවිලා යනවා. අවසානයේ මැරෙනවා ළමයි. එතකොට ඒකට කියන්නේ මැලවීමේ රෝගය කියලා. රයිට්. ඉතින් ඔන්න ඔය විදිහට ශාක වලට වැළඳෙන රෝග කීපයක් තියෙනවා. අපි කෙටියෙන් ලියාගමු. මුලින්ම පිටිපුස් රෝගය. හරි. දිලීර ආසාදනයක් හේතුවෙන් හටගනී. සර් මේක මේ අර පිටවස් රෝගේ කේකනේ ලියන්නේ. ඔව් පිටිපුස් එක. සායි කියන්නෝ. දිලීර ආසාදනයක් නිසා හටගනී. දිලීර ආසාදනයක් නිසා හටගනී. ශාකයේ සෑම කොටසකම ශාකයේ සෑම කොටසකටම පැතිරිය හැක සෑම කොටසකටම පැතිරිය හැක ආසාදිත කොටස් මත ශාකයේ සෑම කොටසකම පැතිරිය හැක ඊට පස්සේ ආසාදිත කොටස් මත ආසාදිත කොටස් මත සුදු හෝ අලු පැහැති පුයර වැනි කුඩු ඇතිවේ. පුයර වැනි කුඩු ඇතිවේ. right. ඊළඟ එක පශ්චිම අංගමාරය කියන එක.
දිලීර ආසාදනයක් නිසා හටගනී. දිලීර ආසාදනයක් නිසා හටගනී. පත්‍ර මත මේක තරුදාර ලියන්න නැත්නම් ඡේදයක් විදිහටද? ඡේදයක් විදිහට ලියන්න කමන්නේ. මොකද්ද සර්? පත්‍ර මත දුඹුරු පැහැ ලප ඇති වී දුඹුරු පැහැ ලප ඇති වී පසුව එම ලප සර් ඔව් පසුව එම ලප පස්චිම අංගමාරය ඒකද නැත්නම් සර් ඊට කලින් එකද කියන්නේ? මේ කියන්නේ පස්චීම අංගමාරයට පුතේ. හරි සර්. පත්‍ර මත දුඹුරු පැහැ ලප ඇති වී පසුව එම ලප කළු පැහැයට හැරී ශාකය පුරා පැතිරී යාම සිදුවේ. ශාකය පුරා පැතිරී යාම සිදුවේ. right. ඊළඟ රෝගේ මැලවීම. හරි. අපි මේව ලියාගමු ළමයි මැලවීම කියන එකටත්. දිලීර හෝ බැක්ටීරියා මගින් මැලවීම දිලීර හෝ බැක්ටීරියා මගින් ශෛලම වාහිනී ආසාදනය වීමෙන් ශෛලම වාහිනී ආසාදනය වීමෙන් ශාකය තුල ජලය පරිවහනය අඩාල වී
ජලය පරිවාහනය අඩාල වී ජලය පරිවාහනයේ අඩාල වී ශාකය මැලවීම සිදුවේ. ශාකය මැලවීම සිදුවේ. හරි. හරි ළමයි. අපිට තව පොඩ්ඩක් තියෙන්නේ පාඩමේ. අපි ඒ ටිකත් අද ඉවර කරමු ළමයි. ඔයගොල්ලන්ට මං මේකේ තියෙනවා මේ ටියුට් එකේ ඔයගොල්ලන්ගේ තියෙනවා මේ පේපර් එකක්. එතකොට මේකට ලියලා මේ මෙන්න මේ කෙටි ප්‍රශ්න ටිකට උත්තර ලියන්න ඉරි ගහලා මෙතනක් තියෙනවා කෙටි ප්‍රශ්න ටිකක් ළමයි. ඔක්කොම තියෙනවා කෙටි ප්‍රශ්න මෙතන 5යි. උඩක් තියෙනවා 6ක් නේද? 11ක් තියෙනවා. ඒතකොට ඒ ටිකට ලකුණු කරලා ෆොටෝ එකක් ගහලා දාන්න ගෲප් එකට නම ලියලා. කොලේ මේ ටියුට් එකේ උඩින් මෙතනින් මට පේන්න නම ලියන්න. ලියලා ඔයගොල්ලන්ගේ මේ ටික ලකුණු කරලා ෆොටෝ එකක් ගහලා දාන්න. ඔව්. කියන්න පුතේ. දැම්මද? නෑ දැම්ම නෙවෙයි. මේ ලබන සතියේ වෙන්න කලින් දාන්න. ලබන සතියේ අපි මේ ටික කතා කරනවා. උත්තර ටික මම කියලා දෙනවා. ඊට පස්සේ අපි බලමු මේ ඊළඟ පාඩම අපිට තියෙන්නේ මේ මොනවද ඇස සහ කන ගැන. එතකොට ඒක මේ පණිවිඩය මම දෙන්න ඕගොල්ලන්ට. ඒ කියන්නේ මේමයි ලබන සතියේ මේ ඔන්ලයින් ටෙස්ට් එකක් කරන්න මම හිතාගෙන ඉන්නවා හැමෝටම පළවෙනි පාඩමේ. ඔන්ලයින් ටෙස්ට් එකක් කියන්නේ බහුවර්ණ ප්‍රශ්න තියෙන්නේ ලියනේව නෙවෙයි. එතකොට මේ බහුවර්ණ ප්‍රශ්න ටික මේ ඕගොල්ලෝ හැමෝටම එකම වෙලාවේ ඕගොල්ලෝ ඒකට කාලයක් දෙනවා. පැය භාගයක් හරි පැයක් හරි පැය භාගය හෝ පැය ඇතුළත හැමෝම එකම වෙලාවේ ඒකට උත්තර ටික දාලා සබ්මිට් කරන්න ඕන. ඒ කියන්නේ ඕගොල්ලන්ට තියෙන උත්තරේ ක්ලික් කරන්න විතරයි. එහෙම උත්තරේ ක්ලික් කරලා මේ එවන්න. ඒක සබ්මිට් කියලා බොත්තමක් තියෙනවා. ඒක ඔප්පුවාම මේ පේපර් එක ලැබෙනවා මට. එතකොට ඒකෙන්ම ඕගොල්ලන්ට ලකුණු ටිකක් බලා ගන්න පුළුවන්. හරි. එතකොට ලබන සතියේ මං හිතාගෙන ඉන්නවා මේ වැඩේ කරන්න. මට පේපර් එක හදාගන්න කාලය ලැබුණොත් ඒක කරනවා. නැත්තම් දෙවෙනි පාඩම පටන් ගන්න. එහෙමයි වෙන්නේ ලබන සතියේ. ඒකින්ද මේ ශුද්‍ර ජීවින්ගේ පාඩම හොඳට පාඩම් කරලා තියාගන්න. අපි අවසාන කොටස කතා කරමු කාලය අපේ ඉවර වෙන්න කලින්. පළවෙනි පාඩමෙන්ද? ඔව් අපි මේ කරපු ටික විතරයි. පළවෙනි පාඩම විතරයි. හරි. රයිට්. ඊළඟට මේ ආහාර නරක් වීම. අපි දන්නවා ළමයි. ඔව්. කියන්න. සර්. ඇහෙනවා කියන්න. සර් මේ ඔයාගේ නම්බරේද මේ මගේ WhatsApp වලින් මේ delete වෙලා සර්. net සරද මේ? නෑ සර්. කවුද? අසින්දු සර්. හසිඳුනේ? ඔව් සර්. මොකද්ද කරන්න ඕනේ? නම්බර එක දුන්නේ? ඔව් සර් ඔයා මේ සර් මැසේජ් එකක් දානවා. මම මැසේජ් එකක් දාන්න. හරි. ඔව් කියන්න. ගණන් පන්ති වීඩියෝ එක දාන්න නැත්නම් නිශිත් මොකද්ද?
මේ සතිය අර ගණන් බන්දි වීඩියෝ එක මන් දාන්නම් අද රැයට දානවා හෙට උදේට බලන්න. හරි. ආහාර නරක වීම. දැන් අපි 8 පන්තියේදී මේ ශුද්‍ර ජීවීන් මගින් ආහාර නරක වීම ගැන ඉගෙනගෙන තියෙනවා. ආහාර මත ශුද්‍ර ජීවීන් වර්ධනය වෙලා ඒ ආහාරයේ ස්වභාවය පරිභෝජනයේට නුසුදුසු ලෙස වෙනස් වීම. ඒකට තමයි අපි ආහාර නරක වීම කියලා කියන්නේ. ඒතර මෙතෙන්දි ළමයි ආහාරයේ ගන්ධය, ඒ කියන්නේ සුවඳ, රස, වයනේ කියලා අපි කියනවා. වයනේ කියන්නේ මතු පිට ස්වභාවය. මෙන්න මේ වාගේ ලක්ෂණ පරිභෝජනයේට නුසුදුසු ලෙස වෙනස් වෙනවා. ඒක තමයි නරක වීම කියලා කියන්නේ. ඊට පස්සේ අපි ඉගෙන ගත්ත 8 පන්තියේදී මේ අපි ආහාරවල තියෙන ප්‍රධාන පෝෂක අණු ආහාර වර්ග කරනවා. කාබෝහයිඩ්‍රේට් ආහාර, ප්‍රෝටීන් ආහාර, ලිපිඩමය ආහාර. ඒක කාබෝහයිඩ්‍රේට් ආහාර ශුද්‍ර ජීවීන් නිසා නරක වුණාම අපි කියන්නේ පැසීමට ලක් වෙනවා කියලා. ඊට පස්සේ ප්‍රෝටීන් ආහාර නරක වුණාම අපි කියනවා පූති භවණයට ලක් වෙනවා කියලා. ලිපිඩ ආහාර නරක වුණාම අපි කියනවා මුඩු වීමට ලක් වෙනවා කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ආහාර නරක වීම සිද්ධ වෙන්නේ. අපි කෙටියෙන් ලියාගමු මේ ටිකක්. ආහාර මත ශුද්‍ර ජීවීන් වර්ධනය වීම නිසා ආහාර මත ශුද්‍ර ජීවීන් වර්ධනය වීම නිසා ආහාරයේ අඩංගු සංඝටක වෙනත් අහිතකර ද්‍රව්‍ය බවට පත් කිරීම හෝ වෙනත් අහිතකර ද්‍රව්‍ය බවට පත් කිරීම හෝ ආහාර මතට අහිතකර ද්‍රව්‍ය බවට පත් කිරීම හෝ ආහාර මතට දූලක එකතු කිරීම නිසා ආහාර පරිභෝජනයට නුසුදුසු තත්වයට පත්වේ. මෙය ආහාර නරක වීම ලෙස හැඳින්වේ.
මෙහිදී කාබෝහයිඩ්‍රේට් ආහාර පැසීමටද කාබෝහයිඩ්‍රේට් ආහාර පැසීමටද ප්‍රෝටීන් ආහාර ඔව් කාබෝහයිඩ්‍රේට් ආහාර පැසීමටද සීනි බහුලා නෙමෙයිද පැසීම? ඒවා කාබෝහයිඩ්‍රේට් නේ සීනි කියන්නේ. ඒතකොට ඒවා පැසීම තමයි ඈ. කාබෝහයිඩ්‍රේට් ආහාර පැසීමටද සීනි ආහාර. මේ සීනි නෙමෙයි සෝරි මොනවද? ප්‍රෝටීන් ආහාර. පූති භවණයටද ලිපිඩ ආහාර මුඩු වීමටද ලක්වේ. ලිපිඩ ආහාර මුඩු වීමටද ලක්වේ. හරි ළමයි. තව චූටි කාරණයක් තියෙනවා. මේක පාඩම එකක් වෙන එකක් නෙවෙයි අහගන්න. ළමයි මේ ශුද්‍ර ජීවීන්ගේ තව එක අහිතකර බලපෑමක් තියෙනවා. ඒකේ මාතෘකාව ටියුට් එකේ දාලා නැහැ. ශුද්‍ර ජීවීන් ආයුධ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. අපි ඒවට කියනවා ජෛව රසායනික ආවි කියලා. ඔයගොල්ලෝ දන්නවද? අපි මේ වර්තමානයේ මූල දීලා ඉන්න අර්බුදය කොරෝනා රෝගය ඒ වාගේ එකක් කියලා සමහර අය කියනවා. ඒ කියන්නේ මේ කොරෝනා කියන වෛරස් එක හදපු වෛරසයක්. විද්‍යාගාරයක් ඇතුලේ වෛරස් දියුණු කරලා හදපු එකක් කියලා. එහෙම හදලා මේක පතුරවලා යවපු එකක් කියලා. ඔගොල්ලෝ අහලා ඇති ඉස්සර ලෝක යුද්ධ තිබ්බනේ. පළවෙනි ලෝක යුද්ධ, දෙවෙනි ලෝක යුද්ධ. රටවල් ඒගොල්ලන්ගේ රාජධානි ගොඩනගන්න. ඒගොල්ලන්ගේ වෙළඳ අරමුණු වලට. ඒගොල්ලන්ගේ අධිරාජ්‍යවාදී අරමුණු වලට යොදාගත්තු එක ක්‍රමයක් තමයි යුද්ධ. එතකොට පළවෙනි ලෝක යුද්ධය, දෙවෙනි ලෝක යුද්ධය ඒක වාගේ තියෙනවා. හැබැයි දැන් ළමයි අලුතින් යුද්ධ වෙන්නේ ඉස්සර කාලේ වාගේ අවි ආයුධ වලින් නෙවෙයි. ඒ වෙනත් යුද්ධ වෙනවා. ශුද්‍ර ජීවීන් මගිනුත් ඒවා කරන්න පුළුවන්. දැන් එකක් මේ වාගේ වැඩක් වුණා නම් හරි මේ ශුද්‍ර ජීවීන් දැන් කොරෝනා වෛරස් එක කියන්නේ ඒ වාගේ ආයුධයක් නම් ඒකෙන් ඒගොල්ලන්ට වාසි ගන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මේ කොරෝනා වෛරස් එක ළමයි ආවට පස්සේ ඖෂධ සමාගම් වලට බලන්න දැන් හිතන්නකො මේ වෛරස් එකට එන්නතක් හදනවා. ඒතර ඒ එන්නත ලොකු මුදල් වලට ලෝකේ පුරාම විකුණනවා එන්නත. නේද? එතකොට මේ කොරෝනා වෛරස් එක පරීක්ෂා කරන්න ටෙස්ට් කිට් දීලා જાතියක් තියෙනවා. අපි කියන්නේ මේ ඇන්ටිජන් ටෙස්ට් එක කරනවා, PCR කරනවා. ඒක ලොකු වෙළඳ පොලක් ළමයි. එතකොට ඒ වාගේ වෙළඳ අරමුණු වලින් කරන්න පුළුවන් ඒක.
සුද්‍ර ජීවියෙක් හදලා ඒක දානවා පතුරවනවා හොරෙන්. ඊට පස්සේ ඒකට බෙහෙත් ටික හදනවා. ඒක පරීක්ෂා කරන ටෙස්ට් කිට් හදනවා. ඒක අනිත් එක මේකෙන් පුළුවන් රටවල් විනාශ කරලා දාන්න. ඒ දැන් බොහොම දරුණු විදියට මේකේ පැතුරුණු රටක ආර්ථිකය කඩා වැටෙනවානේ. නේද? එතකොට ඒ රෝගෙට ඔරොත්තු දුන්නේ නැත්නම් ඒ රෝගේ අවශ්‍ය නම් එහෙම වෙන රටක පතුරවල යවුවොත් එහෙනම් මොකද වෙන්නේ? ඒ රටේ තියෙන ආර්ථිකය ඒව හැම දෙයක්ම විනාශ වෙනවා. ඉතින් ඒ වාගේ යුදමය අරුමුණු වලට ශුද්‍ර ජීවීන් යොදා ගන්න පුළුවන්. ඒකට කියනවා ජෛව රසායනික අවිවිධයට ශුද්‍ර ජීවීන් භාවිතා කිරීම කියලා. ශුද්‍ර ජීවීන්ගේ අහිතකර ප්‍රයෝජනයක් ඒකයි. අහිතකර භාවිතයක්. එතකොට මේ වර්තමානයේදී මේ කොරෝනා රෝගයත් ඒ වාගේ සැලසුම් සහගතව හදලා පතුරවපු වෛරස් එකක් කියලා සමහර අයගේ මතයක් වෙලා තියෙනවා. හරි? අපි චූටියට තරුවක් දාලා යටින් එකක් ලියාගමු. අවසානට එකක් ලියාගමු. එච්චරයි ලියාගන්නකො මෙහෙම. ශුද්‍ර ජීවීන්ගේ තවත් අහිතකර භාවිතයක් ලෙස ශුද්‍ර ජීවීන්ගේ තවත් අහිතකර භාවිතයක් ලෙස ශුද්‍ර ජීවීන් ජෛව රසායනික අවි ශුද්‍ර ජීවීන් ජෛව රසායනික අවි ලෙස භාවිතා කිරීම දැක්විය හැක. ජෛව රසායනික අවි ලෙස භාවිතා කිරීම දැක්විය හැක. උදාහරණ කියලා ලියා ගන්න. උදාහරණ ඇන්ත්‍රැක්ස් බැක්ටීරියාව. උදාහරණ ඇන්ත්‍රැක්ස් බැක්ටීරියාව. ඇන්ත්‍රැක්ස් බැක්ටීරියාව. මේක දැනටමත් ආයුධයක් විදියට පාවිච්චි කරලා තියෙන එකක් ඇන්ත්‍රැක්ස් කියන බැක්ටීරියාව. රයිට්. එහෙමනම් අපි ළමයි අද පාඩම නතර කරනවා මෙතනින්. එතකොට ලබන සතියේ ඕගොල්ලන්ට මම බලාපොරොත්තු වෙනවා එකම වෙලාවේ හැමෝම පේපර් එකක් ලියන්න. ලියන්න කියන්නේ මේ ඔන්ලයින් එකක්. එතකොට ඕගොල්ලන්ට ලියන්න නෙවෙයි තියෙන්නේ උත්තර ටික බලලා ක්ලික් කරලා සබ්මිට් කරන්න. හරි ඒක නිසා පාඩම කියවලා ලෑස්ති වෙන්න. එහෙම මට පේපර් එක හදාගන්න බැරි වුණොත් මං දෙවෙනි පාඩම පටන් ගන්නවා. හරි එහෙමනම් හැමෝටම සුබ දවසක්. සර් හෙට කණම් පන්තියෙන් කීයටද? පුතේ උදේට දාන්නම් ඈ මේ වෙලාව මං රැයට නැත්තම් දාන්නම් ටීචර්ගෙන් අහලා. හරි. එහෙනම් අපි නවත්තමු.